මම විශ්වාස කරා මේක පහලට එන්නේ නැහැ කියලා. ඉතින් මගේ විශ්වාසය හරි. ඔයාලට පේනවා ඔන්න අපි ඒ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන අවිලා තියෙනවා ඔයාලට තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේ මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ටිකක් විශේෂයි. ඒ තමයි ගොඩක් අය මිනිත් ට්‍රේඩින් කරන්න කැමති නැත්තේ. අකමැති එයාලට කාලය ගොඩක් වැය වෙනවා. නේ? ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්නවා එන්ට්‍රි එකක් ගන්න ටික වෙලාවක් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඉක්මනට එන්ට්‍රීස් එන්නේ නැහැ. ඉතින් අද ඔයාලට අරගෙන අවිලා තියෙන මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකේදී එන්ට්‍රීස් ඉක්මනට එනවා. සාමාන්‍යයෙන් අනිත් ඒවාට සාපේක්ෂව ටික් ට්‍රේඩින් තරම් ඉක්මනට එන්නේ නැහැ. හැබැයි අනිත් මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වලට සාපේක්ෂව ගොඩක් එන්ට්‍රීස් මේකෙදි ඉක්මනට එනවා. ඉතින් අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක බලන්න හැමෝටම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරලා වගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේමයි ට්‍රේඩින් ඉගෙන ගන්න වගේ යාළුවෝ ඉන්නවා නම් එයාලටත් බයිනරි කැම්පස් channel එක share කරන්න. හරි. අද එහෙනම් අපි අපේ එපිසෝඩ් එකට යන්. මුලින්ම මම කිව්වා වගේ අද අපි කරන්නේ මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් අද මම ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අද අපි අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට යන්. මුලින්ම අපි මේකේ settings හදා ගන්න ඕනේ අපේ trade setup එක. අපි මුලින්ම මේකෙදි market එක කැමති market එකක් select කරගන්න ඔයාට හැකියාව තියෙනවා. හරි මම මෙතනදී volatility 100 index එක තමයි තෝරගන්නේ. ඔයාට 10 25 50 75 100 කියන මේ කැමති volatility market එකක් select කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මෙන්න මේ 1s කියන market පාවිච්චි කරන්නේ නැහැ. මෙන්න මේ volatility market විතරයි පාවිච්චි කරන්නේ. මම ඒ නිසා මෙතනදී volatility 100 එකක් market එක select කරගන්නවා. ඔයාට පුළුවන් කැමති volatility මෙතන market එකක් select කරගන්න. හරි. ඊළඟට trading method එක rise fall. ඔයා මෙතනින් trading method එක rise fall කියලා select කරගන්න. ඊළඟට duration එක. මම කිව්වා අපි minute trading strategy එකක් තමයි කරන්නේ. මේකෙදි මම මෙතන duration එක tick කියන එක minutes වලට මාරු කරලා මේක මම විනාඩි 2කට තමයි දාන්නේ. 2 minute trade එකක් තමයි දාන්නේ. ඉතින් tick වලට වඩා accurate එක වැඩි අපි ඒක දන්නවා. ඒ වගේම තමයි minute trading වගේ මේක ඉක්මනට entries ගන්න හැකියාවකුත් ඔයාට තියෙනවා. හරි. ඊළඟට stake එක මම හැමදාම මතක් කරනවා stake එක දාද්දී හරිම පරිස්සමෙන් දාන්න. මොකද stake එක මත තමයි ඔයාලට හම්බෙන profit එක තීරණය වෙන්නේ. ඒ වගේම තමයි stake එක මත තමයි ඔයා කීයක් loss වෙනවද කියන එක තීරණය වෙන්නේ. ඒ නිසා stake එක හරියට calculate කරලා ගන්න. ඊළඟට allow equals කියන එකේ tick එක දාගන්න. මේක ඔයාට win කරන්න additional chance එකක් අරගෙන එනවා. ඉතින් මේ ළඟදී අපේ Telegram group එකේ මල්ලි කෙනෙක් අහලා තිබ්බා මේ allow equals එක දාපුවාම account එකට මොනවා හරි වෙනවද කියලා. නෑ කිසිම දෙයක් වෙන්නේ නෑ. මේ option එක අපිට දීලා තියෙන්නේ මේක අපිට පාවිච්චි කරන්න. ඒ නිසා මේ allow equals කියන එක පාවිච්චි නොකර ඉන්න එපා. ඒක අනිවාර්යයෙන්ම මෙන්න මේ rise fall කියන trading method එකේදී පාවිච්චි කරන්න. මේ විදිහට මම මගේ basic setup එක හදා ගන්නවා අපේ trade එකේ settings ටික. ඊට පස්සේ මම යනවා trading view platform එකට. ඉතින් මේ trading view එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලට කැමති නම් ඒ link එකේ යන්න පුළුවන්. ඔන්න මම trading view platform එකට ආවා. trading view platform එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේක පේන්නේ. මම මුලින්ම මේකෙදි මම මෙතන select කරලා තියෙන්නේ volatility 100 index. ඒ නිසා මම මෙතනින් volatility 100 index එක select කර ගන්නවා. දැන් මෙතන select කරලා තියෙන්නේ volatility 25 index. මම මෙතන R25 කියන එක ගාව click කරලා මෙතන 100 type කරනවා. මෙන්න මේ Deriv category එකට ඇවිල්ලා. එතකොට ඔයාලට පේනවා volatility 100 index අපිට බලා ගන්න පුළුවන්. මම මෙතනින් volatility 100 index එක select කර ගන්නවා. ඔන්න තියෙනවා අපේ volatility 100 index chart එක. ඉතින් මෙතන candle duration එක තියෙන්නේ 24 hours. ඒ කියන්නේ මේක candle එකකින් අපිට පෙන්වන්නේ පැය 24ක්. ඒ කියන්නේ දවසක්. අපි මේක 1 minute වලට මාරු කරගන්න ඕනේ. ඔයාට පුළුවන් මෙන්න මේ 24h උඩ click කරලා මෙතනින් 1 minute කියන එක select කරගන්න. දැන් අපිට පුළුවන් volatility 100 index එකේ 1 minute candle chart එක බලා ගන්න. හරි. මේකෙදි අපි එක ඉන්ඩිකේටර් එකක් තමයි පාවිච්චි කරන්නේ. මේ ඉන්ඩිකේටර් එකේ පොඩි වෙනස්කමක් කරලා අපිට පුළුවන් මේ ස්ට්‍රැටජි එක කරන්න.
මම මුලින්ම අපේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගන්න යන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඉන්ඩිකේටර්ස් වලට එන්න. ඇවිල්ලා සර්ච් කරන්න CCI කියලා. CCI කියලා සර්ච් කරන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් commodity channel index කියන ඉන්ඩිකේටර් එක. මම මෙන්න මේ ඉන්ඩිකේටර් එක මේ විදිහට ඇඩ් කරගත්තා. මෙන්න මේ ඉන්ඩිකේටර් එකත් එක්ක තමයි අපි අද ට්‍රේඩ් කරන්න යන්නේ. මම මුලින්ම මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ settings වලට එනවා. මෙන්න මේ settings වලට ඇවිල්ලා මෙන්න මෙතන style වලට එන්න. input වල මුකුත් වෙනස් කරන්න එපා. ඔයා එන්න style වලට. ඇවිල්ලා මෙන්න මේ upper limit කියන එකේ color එකට එනවා මම. ඇවිල්ලා මේක මම කළු පාට දාගන්නවා. ඊළඟට මෙතනින් thickness එක මම වැඩි කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ කඩේර උඩ ක්ලික් කරලා මෙන්න මේ line කියන එකට එනවා. ඊට පස්සේ මෙතන 100 තියලා තියෙන එක මම 150 විදිහට වෙනස් කර ගන්නවා. හරි. ඊට පස්සේ මම එනවා මෙන්න මේ lower limit කියන එකට. මෙන්න මේ lower limit කියන එකේ මෙන්න මේ කලයක උඩ ක්ලික් කරලා කළු පාටට දා ගන්නවා. thickness එකත් මම කලින් එකේ වගේම මෙන්න මේ දෙවෙනි එකට දා ගන්නවා. මේකෙත් මම මෙන්න මේ කඩේර ක්ලික් කරලා line කියන එකට එනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඍණ 100 තියෙන එක මම මෙතන ඍණ 150 දා ගන්නවා. මතක ඇතුව මේ උඩ එක ධන යට එක ඍණ. ඒ නිසා මෙතන ඍණ 150 තමයි දා ගන්න ඕනේ. ඊට පස්සේ මම මෙතනින් OK බටන් එක ක්ලික් කරනවා. ඔන්න දැන් අපි අපේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන ඉවරයි. මේක හරිම ලේසි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මම කිව්වා අපි මෙතනදී 2 minute ට්‍රේඩ් එකක් තමයි දාන්නේ. හරි. මේකෙදි ඔයාලට මෙන්න මෙහෙමයි කරන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ CCI line එක මෙන්න මේ අපි හදාගත්ත 150 line එක. හරි 150 line එක මෙන්න මේ විදිහට ඉහළට ක්‍රොස් කරනවා. මෙන්න මේ ඉහළට ක්‍රොස් කරද්දී ඔයාට තියෙන්නේ price trade එකක් දාන්න. price trade එකක් දානවා විනාඩි කීයකටද? විනාඩි 2කට. හරි 2 minute trade එකක් තමයි දාන්න තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට මෙන්න මේ ඍණ 150 line එක මෙයා මෙහෙම ක්‍රොස් කරද්දී අපි call එකක් දානවා. call trade එකක් දානවා 2 minute වල. අපි බලමු දැන් මෙතන අපිට entry කිහිපයක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේ entries වලින් කීයක් win කරලා තියෙනවද? කීයක් loss වෙලා තියෙනවද කියලා. හරි. මෙතන ගත්තොත් එහෙම මෙතන entry එකක් ඇවිල්ලා තියෙනවා. හරි. ඔයාලට පේනවා ඇති මේ entry එක මොකද වෙලා තියෙන්නේ? 1යි 2යි. මේ entry එක අපි trade එක win කරලා තියෙනවා. හරි. ඊළඟට අපිට තව entry එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතනින්. මෙතනින් මොකද වෙලා තියෙන්නේ? ඔයාලට පේනවා ඇති විනාඩි 2ක් යද්දී මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. නේ? මාකට් එක ඩවුන් වෙලා තියෙන 1යි 2යි. විනාඩි 2ක් යද්දී මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. ඊළඟට entry එක මෙන්න මෙතන. හරි. මෙන්න මෙතන. ඔයාලට පේනවා ඇති මේ entry එකත් අපි win කරලා තියෙන්නේ. මොකද අපි trade එකට enter වෙන්නේ මෙන්න මේ crossing එක ගිහිල්ලා හැදෙන පළවෙනි channel එකේ. මෙන්න මේ red channel එකෙන් තමයි මෙතන අපි trade එකට enter වෙලා තියෙන්නේ. එතකොට මේක පළවෙනි channel එක, මේ දෙවෙනි channel එක. ඔයාලට පේනවා ඇති පළවෙනි එක පටන් ගත්ත තැනට වඩා දෙවෙනි එක ඉවර වෙලා තියෙන්නේ පහලින්. ඒ කියන්නේ මේ trade එකත් අපි win කරලා තියෙනවා. ඔන්න දැන් එක දිගට trades 3ක් අපි win කරලා තියෙනවා. හරි. ඊළඟට මෙතන ගත්තොත් ඔයාට පේනවා ඇති මෙතනත් අපි ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. හරි. කැනල්ස් දෙකක් ඇද්දි මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙතන ගත්තොත් බලමු මොකද වෙන්නේ කියලා. මෙතනත් ඔයාට පේනවා 1යි 2යි. මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. මෙතනත් අපි ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. මෙතන එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන එන්ට්‍රි එක මොකද වෙලා තියෙන්නේ? මෙතනත් ඔයාට පේනවා 1යි 2යි. නේ? මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. මෙතන ගත්තොත් පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඔයාට පේනවා මාකට් එක පහළට ගිහිල්ලා තියෙනවා. ඒ ට්‍රේඩ් එකත් වින් කරලා තියෙනවා. මෙතන ගත්තොත් මෙන්න මෙතන පොඩි ක්‍රොසින් එකක් ගිහිල්ලා තියෙනවා. මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙතන පොඩි ක්‍රොසින් එකක් 1යි 2යි. මෙන්න මේ ට්‍රේඩ් එක අපි lost වෙලා තියෙනවා. මෙතන ට්‍රේඩ් එක අපි lost වෙලා තියෙනවා. ඊළඟට මෙතන ගත්තොත් ඔයාට පේනවා මේ ට්‍රේඩ් එකත් 1යි 2යි. පළවෙනි කැනල් එක කොළ පාටයි,
දෙවෙනි කැනල් එක ක්ලෝස් වෙලා තියෙන්නේ පළවෙනි කැනල් එක පටන් ගත්තට වඩා ඉහළින්. ඒ කියන්නේ මාකට් එක අප් වෙලා තියෙනවා. එහෙනම් ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරලා තියෙනවා. අපි දැක්ගත්තොත් 1 2 3 4 5 6යි 7යි 8යි 9යි. ට්‍රේඩ් 9කින් එක ට්‍රේඩ් එකයි ලොස්ට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ට්‍රේඩ් 9න් 8ක්ම අපි මෙතනදී වින් කරලා තියෙනවා. ඔයාලට පේනවා. හරි. ඉතින් මේක කරලා බලන්න කොහොමද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මම ආපහු මතක් කරන්නම්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ TCI ලයින් එක අපි මේ හදාගත්ත 150 ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් මාකට් එක මොකද වෙන්නේ? අප් වෙනවා. එහෙනම් ඔයා රයිස් ට්‍රේඩ් එකක් දාන්න. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට මෙයා පහළට ක්‍රොස් කරොත් අර 150 ලයින් එක ඍණ 150 ලයින් එක මාකට් එක ඩවුන්. ඔයා ෆෝල් ට්‍රේඩ් එකක් දානවා. ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්නේ. මේක හරිම ලේසි. දැන් මේ වෙලාව ඇතුළත ඔයාලට පේනවා එන්ට්‍රීස් 9ක් ඇවිල්ලා තිබ්බා. හරි. ඉතින් ඔයාලට පේනවා මේකේ එන්ට්‍රීස් වැඩිපුර අපිට එනවා. මොන දැන් ඔයාලට පේනවා මෙතන අපිට එන්ට්‍රි එකක් එන්න ලං වෙලා තියෙන්නේ. ඒ මොකද අපේ මේ උඩින් තියෙන 150 ලයින් එක මෙන්න මේ CCI ලයින් එක උඩට ක්‍රොස් කරයි වගේ අපිට පේනවා. ඒ කියන්නේ දැන් මෙතන ගොඩක් ලං වෙලා තමයි තියෙන්නේ මේ CCI ලයින් එක. ඉතින් ගොඩක් වෙලාවට තව green candle දෙකක් වගේ හැදුනා නම් අනිවාර්යයෙන්ම මෙතන මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වෙනවා. දැන් මේ වෙලාවේදී red candle එකක් හැදෙන්නේ. හරි. ඔන්න ආපහු මාකට් එක උඩට ගියා. අපි බලමු මෙතන අපිට එන්ට්‍රි එකක් ගන්න පුළුවන් වේද කියලා. එන්ට්‍රි එකක් ආවොත් අපි මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. මෙතන red candle එකක් හැදුනේ. green candle දෙකක් වගේ හැදුනා නම් මෙතනින් ගොඩක් වෙලාවට මේ candle දෙක හරි. ඔන්න green candle එකක් හැදීගෙන යන්නේ. ඔයාලට පේනවා ඉන්ඩිකේටර් එක මේ 150 ලයින් එක ආසන්නයටම ඇවිල්ලා තියෙන. ඔන්න දැන් ක්‍රොස් වෙලා තියෙන්නේ. ක්‍රොස් වුණාට මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. මොකද මේක ආපහු රෙඩ් වුණොත් මේ ක්‍රොසින් එක නැති වෙන නිසා. ඒ නිසා මම මේ කැනල් එක හැදිලා ඉවර වෙනකම් බලාගෙන ඉන්නවා මගේ එන්ට්‍රි එක ගන්න. මොකද හදිස්සි වෙලා එන්ට්‍රි එක ගත්තොත් සමහරට මේක නැති වෙන්න පුළුවන් ආපහු කැනල් එක පහළට ආවොත්. ඔයාලට පේනවා හරි. මේක දැන් නම් මේ තියෙන විදිහට පහළට එන්නේ නැති වෙයි කියලා මට හිතෙනවා. බලමු තව තප්පර 4යි 3යි 2යි 1යි හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අලුත් channel එක හැදෙනවත් එක්කම. බලමු මේ ට්‍රේඩ් එක මොනවා වෙයිද කියලා. ඒවට පේනවා ඔන්න green channel එකක් හැදීගෙන යන්නේ. බලමු මාකට් එක ඉහළට යනවා. මෙන්න මෙතන ක්‍රොසින් එකෙන් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. විනාඩි දෙකක් තියෙනවා. තව විනාඩි 1යි තප්පර 33ක් තියෙනවා අපිට. තව විනාඩියක් තියෙනවා. දැන් මේ වෙද්දි අපිට වල 3:46ක්. ඔන්න 4:54යි 3:46යි. ඔන්න දැන් ආපහු අපිට පේනවා මාකට් එක පහළට එන්න වගේ හදනවා. හැබැයි මම මෙතනදී සෙල් කරන්නේ නැහැ. ඔන්න දැන් ආපහු මාකට් එක මේ ලෙවල් එකටම අපි පටන් ගත්ත තැනටම ඇවිල්ලා තියෙනවා. අපිට තව විනාඩියක් තියෙනවා. ඔන්න දැන් අලුත් කැනල් එක හැදෙන්න පටන් ගත්තා. අලුත් කැනල් එක ඔන්න පහළට එනවා. අපි බලමු මේක මාකට් එක පහළට එයිද කියලා විනාඩි දෙක ඉවර වෙද්දී. ඔන්න 45යි 44යි 42යි. ඉතින් මට ෂුවර් මේක විනාඩි දෙක ඉවර වෙද්දී ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරනවා කියලා. ඉතින් ඒ නිසා මම මෙතනදී මේක සෙල් කරන්නේ නැහැ. හරි. තප්පර 32යි 31යි 30යි බලමු. තව 20යි. තප්පර 18යි 17යි මට පේනවා තාම ප්‍රොෆිට් පැත්තේ තියෙන්නේ තව තප්පර 10යි. ඔන්න මම විශ්වාස කරා මේක පහළට එන්නේ නැහැ කියලා. ඉතින් මගේ විශ්වාසය හරි. ඔයාලට පේනවා ඔන්න අපි ඒ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකෙදි live trade එකක් දාන්නේ. මම හිතනවා මේක තේරෙන්නේ ඇති කියලා. මේක ඔයාලා හැමෝටම කරන්න පුළුවන් දෙයක්. බැරි දෙයක් නෙවෙයි, කරන්න පුළුවන් දෙයක්. ඔන්න අපි live trade එකකුත් ඔයාලට දාලා පෙන්නවා. හරි ලේසි ස්ට්‍රැටජි එකක්, ඕනෙම කෙනෙකුට කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මම හිතනවා ඔයාලා මේක කරයි, ඒ වගේම මේකෙන් අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරයි කියලා. ඉතින් හැමෝටම විශ් කරනවා මේ ස්ට්‍රැටජි එකෙන් ප්‍රොෆිට් කරන්න. ඉතින් ගොඩාක් ප්‍රොෆිට් කරපු අය කමෙන්ට් කරලා තිබ්බා අපේ ගොඩක් ස්ට්‍රැටජිස් වලට. ඔයාලත් මේකෙන් අනිවාර්යෙන් ප්‍රොෆිට් කරොත් පහලින් කමෙන්ට් කරන්න කියලාත් ඉල්ලනවා. එහෙනම් මේක තමයි අද ඔයාලට අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක. මම හිතනවා මේකෙන් ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම මම විශ් කරනවා. ඒ වගේම තමයි අපිව සබස්ක්‍රයිබ් කරන්න, වගේ යාළුවන්ට අපේ channel එක share කරන්න, අපේ වීඩියෝ share කරන්න, අපිත් එක්ක දිගටම ඉන්න description එකේ දාලා තියෙන අපේ Telegram channel එකටත් එකතු වෙන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ හැම ට්‍රේඩින් වැඩ කටයුත්තකටම good luck. All the best.